ආයිබෝවන් ෂෙල්ටන් ඇන් චනුගේ YouTube නාලිකාවට ඔබ සාදරයෙන් පිළිගන්නවා. අද අපි දෙන්න යන වීඩියෝ එක තමයි අපි මෙච්චර කල් පාර්ට් දෙකක් කරා how to create Google Forms කියන එකේ. මේ how to create Google Forms කියන එකේ තුන්වෙනි පාර්ට් එක. දැන් අපි කලින් හදපු Google Form එක මේ විදිහට බලාගත්ත හැකි. Google Form එක දැන් පෙන්නනවා අර කලින් තිබ්බ විදිහටම තියෙනවා. මම රෙස්පොන්ස් එකත් අන්තිමට පෙන්නුවා. දැන් මම මේක කොහොමද ක්විස් එකක් කරන්නේ? ඒ කියන්නේ දැන් අපි සාමාන්‍යයෙන් කරනවානේ මෙහෙම. කියන්නේ අපි දැන් ප්‍රශ්න පත්‍ර හදනවානේ. ඒ වගේ හදුවා හැකි. දැන් ඒ හින්දා අපි ප්‍රශ්න පත්‍ර වලට මේ වගේ ප්‍රශ්න අහන්න නැති හින්දා මම මේ සෙක්ෂන්ස් ටික අයින් කර ගන්නවා. සෙක්ෂන් අයින් කරන්නේ කොහොමද කියලා මම කියන්න ඕනේ. දැන් ෆේවරිට් කලර් කියන මේක අයින් කරන්න මෙන්න මෙතන යට තියෙනවා ඩිලීට් බොත්තම එක ක්ලික් කරලා. දැන් මේ සෙක්ෂන් එකත් එහෙමම සෙක්ෂන් වල තියෙන ක්වෙස්චන් උත් අයින් කරේකි. සෙක්ෂන් එකත් එහෙම ඩිලීට් කරේ මම සෙක්ෂන් එක ක්ලික් කරලා මෙන්න මේ ආයෙ තියෙන එකේ ඩිලීට් සෙක්ෂන් කියන බොත්තම බලලා ඒ වගේ මම තියෙන සෙක්ෂන් ටික ඔක්කොම ඩිලීට් කරනවා. හරි දැන් තියෙන්නේ අර කලින් එකමයි ඒක එතකොට ඉල්ලලා තියෙන ඊමේල් එකයි නේම් එකයි ටෙලිෆෝන් එකයි විතරයි. දැන් ඊට පස්සේ අපිට ඒ සෙක්ෂන් එකේම ක්වෙස්චන්ස් ටික දැම්මොත් ක්වෙස්චන්ස් ටික බලාගත්ත හැකිනේ. ඒ හින්දා අපි අලුත් ටැබ් එකක් අලුත් සෙක්ෂන් එකක් ඕපන් කරමු. හරි ඕන දැන් සෙක්ෂන් එකක් ඕපන් කරා. sorry ඒ සෙක්ෂන් එක වැරදිලා සෙක්ෂන් එක ආවේ. හරි අන්න දැන් සෙක්ෂන් එක ඕපන් කරා. තව දෙයක් ඔයගොල්ලන්ට පේන්නේ නැද්ද? මම මේකට දම දාලා තියෙන ෂෙල්ටන් ඇන් චනුක කියලා නම එඩිට් කරා මම. අන්ටයිටල් සෙක්ෂන් නෙමෙයි අපි ඒකට එහෙනම් අපි අන්ටයිටල් කියලා දාන්න නැතුව අපි ඒකට දාමු ක්විස් කියලා. ක්විස් දාලා ඊට පස්සේ ඩිස්ක්‍රිප්ෂන් එකකුත් අපි දාමු. ඒකට ටෙස්ට් කියලා දාමු ඩිස්ක්‍රිප්ෂන් එක. ඊට පස්සේ අපි ඒකට ක්වෙස්චන්ස් මම ඒකට දැනට ක්වෙස්චන්ස් ඇඩ් කරනවා 5ක්. ක්වෙස්චන් 5ක් ඇඩ් කරනවා. 1 2 3 4 5යි. පළවෙනි ක්වෙස්චන් එක තමයි උදාහරණයක් දෙන්න දැන් පළවෙනි ක්වෙස්චන් එක දානවා. what is the first capital letter of alphabet? letter of ඊට පස්සේ මල්ටිපල් චොයිස් නැතුව මම ඒකට ලේසි වෙන්න සාමාන්‍ය ක්වෙස්චන් එකක් හින්දා සාමාන්‍ය ෂෝට් ආන්සර් ටෙස්ට්. ඊට පස්සේ අපි ඒක රික්වයර්ඩ් කරනවා. රික්වයර්ඩ් කරලා දැන් අපි ක්වෙස්චන් ඔක්කොම හදලා ඉවරලා ක්විස් කරන හැටි බලමු. දැන් දෙවෙනි ක්වෙස්චන් එකට දානවා what is the capital of Sri Lanka? ඊට පස්සේ අපි ඒකට ඔප්ෂන්ස් දානවා ටයිප් කරන්න දෙන්නේ නැතුව. Beijing, Washington, Edinburgh, අන්තිම එකට මම දානවා කොළඹ. ඊට පස්සේ අපි ඒ ක්වෙස්චන් එක රික්වයර්ඩ් කරලා තව ක්වෙස්චන් එකක් හදනවා. මම ඒකට ක්වෙස්චන් එකක් විදියට හදන්නම් මොන හරි නේම් එකක් වගේ එකක්. මම දැම්ම තව ප්‍රශ්න දෙකක්. ඒ තමයි what is the single meaning of coconut? මම දැම්ම sections පොල් තල් කිතුල් පුවක්. ඊපස්සේ what's the ocean between Asia and Africa? ඒකේ Red Sea, Black Sea, Persian Sea, Caspian Sea කියලා මම දැම්මා. So what's the first live object of the world? Prokaryote, Opabinia, jellyfish and Euglena කියලා දැම්මා. ඊපස්සේ මේක මම questions ඔක්කොම ටික රික්වයර්ඩ් කරනවා. සාමාන්‍ය රික්වයර්ඩ් වෙන්න එපා සාමාන්‍ය questions ඔක්කොම. questions ටික රික්වයර්ඩ් කරායින් පස්සේ තමයි දැන් මේක මම ක්විස් එකක් කරන්න යන්නේ. අපි මෙතන මේ තියෙනවානේ settings. අපි යන්න ඕනේ settings වලට. settings වලට යන්න ඕනේ. setting වලට ගියපුවාම
settings වලට ගියපුවාම අපිට අපි අර කලින් දැක්ක ටිකම බලාගත්ත හැකි ඒකේ තියෙනවා make this a quiz කියලා. quiz ක්ලික් කරපුවාම මෙහෙම එනවා දේවල් කීපයක්. quiz එක මම on කරනවා. Assign points values set answers and automatically provide feedback. ඒ කියන්නේ ලකුණු ඒවා හදලා ගත්ත හැකි. Immediately is submissions later after malware review. ඒ කියන්නේ turn on responses collect email address හරි ඒ වෙලාවෙම ලකුණු දෙනවා හරි. දැන් මම ඒ වෙලාවෙම ලකුණු දුන්නොත් එහෙම තමයි මම හදන්නේ. missed questions ඒවා අපිට ඉතින් ඕන ගන්නට හැදුවේ හැකි ලකුණු දෙන්න point values. හරි තියෙනවා global quiz disputes. default question point value. අපි මං questions පාක් නේ හදි සාමාන්‍යයෙන් ලකුණු 100 නේ අපි දෙන්නේ. ඉතින් ඒකට අපි දානවා ලකුණු 20ක්. ඊට පස්සේ දැන් අපිට යනවා questions tab එකට ගියා හැකි. questions tab එකේ අපි quiz එකට හැදුවේ මේ ටික තමයි. what's the first letter of the alphabet? ඒක ඊට පස්සේ දැන් ඔයගලන්ට පේනවා මෙන්න මෙතන තිත් තුනක්. ඒ තිත් තුනට කියවම තියෙන තිත් තුනක් නෙමෙයි. ඒකේ මේ හරි දැන් පුංචි ප්‍රශ්නයක් ආවා. ඒ කියන්නේ ඒක පොඩි තාක්ෂණික දෝෂයක්. මම හිතන්නේ ඔයගොල්ලෝ මේක හදන ගමන් හදන්න කලින්ම ක්විස් දැම්මොත් හොඳයි. මොකද සමහර වෙලාවට ඒක ප්‍රශ්නයක් එන්න පුළුවන්. දැන් what is the first capital letter of alphabet? තව දෙයක් තියෙනවා. දැන් settings වල මම අර කලින් මේ 20 කියලා දාපු එක මම බිඳුවට හැදුවා පුංචි ප්‍රශ්නයක් එනවා නැත්තම්. ඊට පස්සේ අර what's the first letter of the alphabet? ඒකට කියවම පේනවා answer key කියලා එකක්. answer key ඔබුවාම ඒකට එන point ගන්න දැන් මේක දැන් මම point 20ක් දෙනවා ඒකට. what's the capital letter first capital letter correct answer එක මම දානවා capital A. මොකද capital A නේ. marks all the answers as incorrect. නෑ එහෙම ඒක ඕනේ. ඒ තමයි correct answer එක වෙන්නේ. mark all the other answers as incorrect. ඒක හොඳයි. ඒක දාන්න ඕනේ. ඕන්න ආන්සි ෆීඩ්බැක් එකකුත් දෙන්න හැකි. correct answer is A කියලා. ඒ වගේ ෆීඩ්බැක් එකක් දෙන්න හැකි. ඊට පස්සේ done හැකි. ඒ වගේ අපිට හැම එකටම ආන්සර් කී එක ඇඩ් කරේ. දැන් what's the capital of Sri Lanka කියන එකේ දැන් අපිට උත්තරේ කොළඹනේ. ඒක ආන්සර් කී ගිහිල්ලා කොළඹ කියන එක තමයි හරි කියලා සිලෙක්ට් කරන්න ඕනේ. ඔන්න ඒකටත් අපිට ආන්සර් ෆීඩ්බැක් එකක් දෙන්න හැකි. තව මෙතන පොයින්ට් එක මම පොයින්ට් එකත් පොයින්ට් 20ක් දක්වා වැඩි කරනවා. කැමති පොයින්ට් ගණනක් දැම්ම හැකි. ඊට පස්සේ එකක් ඩන් කරන්න ඕනේ. ඊට පස්සේ ඊළඟ එක ඊට සිංහල meaning of coconut. coconut කියන එකේ සිංහල meaning එක තමයි අහන්නේ. ඒකේ සිංහල meaning එක ඉතින් පොල්නේ. ඒ හින්දා අපි ඒකටත් ආන්සර් කී ගිහිල්ලා පොල් කියන එක සිලෙක්ට් කරලා මෙතන points වලට point 30ක් කියලා එකටත් දා ගන්නවා. ඊළඟට what's the between Asia and Africa ඒක තියෙන ocean එක sea එක තමයි අහන්නේ. ඒකත් අපි ආන්සර් කී ගිහිල්ලා උත්තර sea හින්දා red sea කියන එක දානවා. ඊට පස්සේ ඒකටත් points ගන්න point 30 කියලා හදා ගන්නවා. ඊට පස්සේ ඊළඟ තමයි අන්තිම ප්‍රශ්නේ was the first live object of the world. first live object එකට අපි ආන්සර් කී එක දානවා. first live object එක ප්‍රොකයෝට් බැක්ටීරියා එකනේ. දෙක සිලෙක්ට් කරලා ඒකට done දීලා තව එකක් තියෙනවා. ඒකට point ගන්නත් ඒකට දෙන්න ඕනේ. point දීපුවාම මෙතන උඩින් පේනවා total point 100යි. ඕන්න 100ට වඩා දැන් මේක දැන් අපි මේ අදියර මේක හදලා ඉවරයි. ඒක ඊට පස්සේ අපි send කරනවා. send කරන්න අර විදිහටම send කරන්න මම පළවෙනි වීඩියෝ එකේ කිව්වා. අපි ඒක send කරනවා. ඒක ගිහිල්ලා දැන් ඒක view කරපුවාම පේන්නේ මෙන්න මෙහෙම. එතකොට ඒකේ අර කලින් පිළපු විදිහටම අපිට අපේ විස්තර ටික පිළිවෙල හැකි මුල් ටිකේ ඊට පස්සේ name එක අර name එකම දානවා. ටෙලිෆෝන් නම්බර් ඇත්තට මම කලින් දාපු ටෙලිෆෝන් නම්බරෙම දානවා. ඊට පස්සේ next එකට යනවා. next එකට ගිහපුවාම ඒක තමයි අන්තිම page එක. ඒකේ was the first capital letter of the alphabet. then point 20 කියලා පේනවා. අපි හරි උත්තර ටික දාන්න ඕනේ. what's the capital of Sri Lanka? ඒකට අපි කොළඹ. ඊට පස්සේ was the single meaning of coconut? ඒකට පොල් කියලා දානවා.
what's the ocean between Asia and Africa එකට අපි දානවා Red Sea කියන උත්තරේ. So what's the first live object of the world? එකක් වැරදෙන්නත් එපේ. එහෙනම් නෑ ඒකට ප්‍රකාශයට දාලා පළවෙනි එකට මම capital A වෙනුවට දානවා simple A. වැරදුන්නේ නැත්නම් කියන්න බෑනේ කොහොමද වෙන්නේ කියලා. ඊට ඒකෙත් අපි මේක සිලෙක්ට් කරන්නේ නැහැ. ඊට පස්සේ මේක සබ්මිට් කරනවා. සබ්මිට් කරපුවාම මෙහෙම එනවා thank you for filling VSCO කියලා. ඔන්න VSCO එක එනවා. අන්න දැන් අපිට එක වැරදුනානේ. ඉතින් 100න් 80යි තියෙන්නේ. ඊට පස්සේ ඊමේල් එක ඒ විස්තර ටික එනවා. ඊට පස්සේ ලකුණු පෙන්නනවා. quiz එකට ලකුණු 180යි. පළවෙනි question එක වැරදි. what's the first capital letter of the alphabet? අපි දාලා තියෙන A නේ. මෙතන correct answer එක පෙන්නනවා. ඊට what's the capital of Sri Lanka? ඒවයි උත්තර හරි කියලා පෙන්නනවා. අන්තිමට ඒක සම්පූර්ණ ෆෝම් එක පෙන්නනවා. ඊට පස්සේ දැන් අපි මම සිලෙක්ට් කරා එකක්. ඒ කියන්නේ අපි පුරවපුවාම අපේ Gmail එකට ඒ කියන්නේ මේ Gmail එකටත් ඒක ඇවිල්ලා ඇති. ඊට පස්සේ දැන් අපිට මෙන්න මෙතන පෙන්නනවා අපගේ දැන් ඒකේ results. average එකයි median එකයි range එකයි. සාමාන්‍යයෙන් දැන් 80 නේ ආවලා තියෙන එහෙනම් විස්තර ඔක්කොම පෙන්නනවා. ඒ කවුද දැන් මේ විස්තර ඔක්කොම පෙන්නනවා. සාමාන්‍යයෙන් නිකන් අපි පේපර් එකක් නිකන් දීපුවාම වගේ මෙතනත් ඒ පේපර් එක කරපුවා වගේම පෙන්නනවා. ඊට පස්සේ මෙතන මේක තමයි එකක්වත් දාලා නැත්තේ. ඊට පස්සේ මෙතන questions වලින් බැලුවා හැකි individual බැලුවා හැකි. එහෙම තමයි බලන්න. ඊළඟ වීඩියෝ එකෙන් ඒ කියන්නේ හතරවෙනි වීඩියෝ එකෙන් හම්බෙන බලාපොරොත්තු වෙන දැන් සම් ගන්නවා මේ ෂෙල්ටන් චනක. ස්තුතියි.